සාදරයෙන් පිළිගන්න මගේ YouTube channel එකට අදටත් ඔයාව. ඉතින් මේ වීඩියෝ එකේ මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ ස්කූල් ළමයින්ට ගොඩක් පාසලෙන් ළමුන්ට ගොඩක් වැදගත් දෙබස්. ඉතින් ඒක ඉවර වෙනකම් බලන්න. ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම මම මේ වීඩියෝ එක අවසන් වෙනකොට ප්‍රශ්නයක් අහනවා. ඒකටත් උත්තර දෙන්න බලාගෙන වීඩියෝ එකට යමු. සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට අදත් ඔයාව. ඉතින් අද වෙනසක් කරන්න කියලා හිතුවා. හේතුව තමයි පොඩි ළමයි වෙනුවෙන් පොඩ්ඩක් දෙබස් කීපයක් ඉදිරිපත් කරන්න ඕනි කියලා හිතුවා. ඉතින් බලමු ඉස්කෝලේකට ගිහිල්ලා අලුත් යාළුවෙක් අඳුන ගන්න විදිහ බලමුකෝ. Hello, I am Tarindu. What's your name? Hello, මගේ නම තරිඳු. ඔයාගේ නම මොකද්ද කියලා අහනවා. I am චානක. මගේ නම චානක කියලා අනිත් යාළුවා කියනවා. මුලින්ම තරිඳුනේ අඳුන්වලා දුන්නේ. ඉතින් තරිඳුම අහනවා චානකගෙන් where do you live? ඔයා කොහෙද ඉන්නේ? where do you live? ඔයා කොහෙද ඉන්නේ? අපි අහනවනේ කෙනෙක්ව හම්බුනාට පස්සේ ඔයා කොහෙද ගම් පළාත කොහෙද කියලා අහනවනේ where do you live? ඔයා කොහෙද ඉන්නේ? චානක කියනවා ඊට පස්සේ I live in කඩවත. මම ඉන්නේ කඩවත. ඔයා ජීවත් වෙන්නේ කොළඹ නම් I live in කොළඹ කියන්න පුළුවන්. එහෙම නැත්නම් මාතර නම් I live in මාතර. ගාල්ලේ නම් I live in ගෝල්. අම්බලන්ගොඩ වගේ නම් I live in අම්බලන්ගොඩ. අලුත්ගම නම් I live in අලුත්ගම. ඒ වගේ කියලා කියන්න පුළුවන් ඔයාට ඒකට ආදේශ කළා. I live in කඩවත කියලා චානක කියනවා. ඒත් තරිඳු අහනවා what is your previous school? ඔයාගේ කලින් ඉස්කෝලේ මොකද්ද? ඔයා කලින් ගියපු ඉස්කෝලේ මොකද්ද? දැන් මේ අලුතෙන් ආව ඉස්කෝලේනේ. what is your previous school? previous කියලා කියන්නේ කලින්. previous කලින්. what is your previous school? මොකද්ද ඔයාගේ කලින් ඉස්කෝලේ කියලා තරිඳු අහනවා. It is මහානාම primary school. ඒක මහානාම ප්‍රාථමික පාසලේ තමයි මම කලින් හිටියේ කියලා චානක කියනවා. ඔයාට ඕන නම් it is ඔයා it is කියලා දාලා ඊට පස්සේ ඔයා කලින් හිටිය ඉස්කෝලේ නම දාලා කියන්න පුළුවන් ඕන කෙනෙක්ට කියන වෙලාවට. It is මහානාම primary school කියලා චානක කියනවා තරිඳුට. තරිඳු ආයෙත් අහනවා අලුත් යාළුවා වෙච්ච චානකගෙන් do you like this school? ඔයා කැමතිද මේ ඉස්කෝලේට? do you like this school? ඔයා මේ ඉස්කෝලේට කැමතිද කියලා අහනවා තරිඳු චානකගෙන්. මොකද කලින් ඉස්කෝලේ නම් හුරුයිනේ යාට. කලින් හිටිය ඉස්කෝලේ හුරුයි. මොකද මෙයා මේ ඉස්කෝලේට අලුතෙන් ආවේ. ඉතින් මෙයා වටපිටාව බැලුවට පස්සේ දැක්කට පස්සේ අහනවා ඔයා මේ ඉස්කෝලේට කැමතිද? ඉතින් චානක කියනවා yes of course. ඔව් ඇත්තෙන්ම. yes of course. ඔව් ඇත්තෙන්ම. ඒ කියන්නේ මෙයාගේ හිතට අල්ලලා ඉස්කෝලේ ආවට සුළු මොහොතට අලුත් හොඳ යාළුවෙකුත් හම්බුණානේ. ඉතින් හිතට අල්ලපු නිසා කියනවා yes of course. ඔව් ඇත්තෙන්ම. ඉතින් නුවන්ට මේ පාසල හුරුයිනේ. ඉතින් යාට යාළුවොත් ගොඩක් ඉන්නවා. ඉතින් මේ නුවන් කියනවා චානකත් එක්ක එන්න. මම ඔයාට අඳුන්වලා දෙන්නම් මගේ අනිත් යාළුවන්ව. come I will introduce all my other friends. come I will introduce all my other friends කියලා නුවන් කියනවා චානකට එන්න මම ඔයාව එක්කගෙන ගිහිල්ලා මගේ අනිත් යාළුවන්ට අඳුන්වලා දෙන්නම් කියලා කියනවා. ඊට පස්සේ චානක කියනවා thank you very much. you are a very good friend. you are very good friend. ඔයා හොඳ යාළුවෙක් කියලා චානක කියනවා. මෙතන සිද්ධ වෙන්නේ නිලුගේ සඳුනුගේ අතර කතා බහක්. නිලු කියනවා සඳුනුගේ ගෙදරට ඇවිල්ලා happy birthday to you කියලා කියනවා සඳුනිට. happy birthday to you කියනවා. ඔයාට සුබ උපන්දිනයක් කියලා නිලු කියනවා සඳුනිට. ඊට පස්සේ සඳුනි කියනවා thank you very much. බොහොම ස්තුතියි. thank you very much. බොහොම ස්තුතියි ඔයාට කියලා කියනවා. අපිට සුබ උපන්දිනේට සුබ පැතුවට පස්සේ අපි ඕනම කෙනෙක්ට කියනවානේ thank you very much. එමන් නැත්තම් සුබ මේ බොහොම ස්තුතියි කියලා කියනවානේ. ඊට පස්සේ සඳුනි කියනවා thank you very much. බොහොම ස්තුතියි. Here is a small present for you. Here is a small present for you. මෙන්න ඔයාට මගෙන් පුංචි තෑග්ගක් කියලා නිලු කියනවා සඳුනිට. Your arrival is the best present for me. ඔයාගේ පැමිණීම තමයි මට හොඳම තෑග්ග. thank you කියලා කියනවා. ඇත්තටම කිව්වොත් එහෙමනේ දැන් මේ උපන්දින පාටි එකට ඉන්වයිට් කරාට පස්සේ එනවනේ මොනවා හරි තෑග්ගක් අරගෙන කොහොමද එන්නේ. ඉතින් පැමිණීම තමයි හොඳම තෑග්ග කියලා කියනවා. අම්මේ බලන්න නිලු ඇවිල්ලා මගේ බර්ත්ඩේ පාටි එකට. mother see නිලු has come for my birthday party. මට මේ අඬ ගහලා කියනවා අම්මේ බලන්න නිලු ඇවිල්ලා මගේ බර්ත්ඩේ පාටි එකට කියලා අම්මට අඬ ගහලා කියනවා සඳුනි. hello auntie, how are you? කොහමද auntie වාට? how are you? අර කොහමද auntie? hello auntie, කොහමද වාට කියලා අහනවා නිලු අහනවා සඳුනිගේ අම්මගෙන්. fine daughter,
sit and drink something. හොඳයි දුව වාඩි වෙලා මොනවා හරි බොන්න. sit and drink something. වාඩි වෙලා මොනවා හරි බොන්න. have some lemon juice. දෙහි උස ටිකක් බොන්න. දෙහි බීම එකක් බොන්න කියන එක තමයි මේ කියන්නේ. සඳුනි කියනවා නිලුනේ ආරාධිතා මුත්තා. have some lemon juice. බීම වීදුරුවක් මේ දෙහි බීම වීදුරුවක් බොන්න කියලා කියනවා සඳුනි නිලුට. I am going to cut my birthday cake කියලා සඳුනි කියනවා. I am going to cut my birthday cake කියලා සඳුනි කියනවා. ඒත් එක්කම කතාව අවසන් වෙනවා. I am going to cut my birthday cake. මම birthday cake මගේ birthday cake එක උපන්දින cake එක කපන්නයි යන්නේ. මට මේ වීඩියෝ එකේදී දැනගන්න ඕන කලින් දෙපසක් තිබුණානේ චානකයි තරඳුව අතර ඒ අතරේදී ඇහුවා නේද ඔයාගේ කලින් පාසල මොකද්ද කියලා. කලින් පාසල මොකද්ද කියන එකේ කලින් කියනකොට වෙන වචනේ සිංහල වචන වලට ඉංග්‍රීසි වර්ඩ් එක මොකක්ද කියලා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. කලින් කියන එක වෙනුවට මම භාවිත කරපු ඉංග්‍රීසි වර්ඩ් එක මොකක්ද කියලා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඔයාට බොහොම ස්තුතියි.